මේ ආපු ජන රැල්ලට මුන් නැත කලබල වුණා. මේ දේශපාලනේ මෙච්චර පිළිකුල් කෙනෙක් ඇත්ත දැනගෙන හිටියේ. මංගල සමරවීරත් කොහෙද කියලා තංගල්ලේද කියලා දිනන. කොහොම හරි අපි ආවෙන එක වළක්වනවා. ඒකෙන්ද UNP එකයි JVP එකයි එකයි. රතු අලි පැටව් කියන එක ඇත්ත කියලාද කියන්නේ? නාගනන්ද ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වීම වැළැක්වීමට අනුරු කුමාර පාවිච්චි කරපු පුද්ගලයා. ඩොක්ටර් කතා කළා ඊට පස්සේ ලාල් කාන්තට. මට තේරුණා බොඩි ලැන්ග්වේජ් එකකින් මේගොල්ලෝ යන්නේ වෙන ගමනක් කියලා. මේ ડોකියුමන්ට් එක මේ නාගනන්දගේ අතට ආවේ කොහොමද කියන්නේ? ඌට ඉස්සෙල්ලත් මේ මහින්ද රාජපක්ෂාර ඇද්දල කන්ටේනර් එක රිලීස් කරන්න කියන්නේ. ඌ ඇද්දල කන්ටේනරේම පන්නනවා. රනිල් වික්‍රමසිංහ. කිනිතුල්ලෙක් වගේ පක්ෂය එල්ලිලා ඉඳලා පක්ෂ විනාශ කළා. ඌ දිරුමත් දෙන්න බෑ. ඇයි? बेल बटन अद अभी वेडसुरहट कैदवागत्ते दिदास दहन में जनाधिपतिवरने इद्रिपत्तु अपेक्षके मेरे सुलुकु बलापुरुत्तु अतिब्ब ये बलापुरुत्तु अतरमग बींद वेटुना दें बट वेटेहनादी कायकद अभी कता करने अन्नी कीला अभी कता बहलु आयबोवन आयबोवन नागानंद कोडितु अक्कु मेतुतुमात समगई ओबतुमात एक्क मट गोडाक प्रश्न टिकक तीनो कता करन्न पलवेनी प्रश्ने 2019 में मोकद उने जनाधिपति मेतुवन्ने अन्न हरि මේක තමයි මේ ඔක්කොම මඩ ගහන්න නාවන්න පාවිච්චි කරන දේ. ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වෙන්න තිබිච්ච ව්‍යවස්ථාව ප්‍රකාරව නීතිය ප්‍රකාරව ඕනම පුරවැසියෙකුට ඡන්දෙට ඉල්ලන්න පුළුවන්කම තිබුණා. මොවුන් දැනගත්ත මේ අපි වගේ අය ආවොත් කොහොමද මේක බ්ලොක් කරන්න කියන එක තමයි. ඒකෙන් ද වෙනස් කළා මේ පනත නීතිය රටේ පුරවැසියෙකුට ඉල්ලන්න බැරි විදියට. එක්ක මන්ත්‍රීවරයෙක් වෙන්න ඕන එක්ක හිටපු මන්ත්‍රීවරයෙක් වෙන්න ඕනේ එහෙම නැත්නම් දේශපාලන පක්ෂිකෙක් වෙන්න ඕනේ මහින්ද දේශප්‍රිය මහත්මයා මේක දන්නවා ඒක හොඳටම දන්නවනේ ඔහු තමයි යෝජනා කළේ පක්ෂ කොලයක් අරගෙන ඇවිල්ලා මේ පක්ෂි ටික් කළා දුන්නා ඒ පක්ෂි තමයි මේ ඔක්කොම ඇසියෝ පක්ෂය අපි ඔක්කොම වැසියෝ ඔක්කොම රජවරු ඒ පක්ෂෙත් එක්ක දැන් මේක මුළු රටම ඔබ දන්නා මුළු ලෝකේ පුරා ලොකු දැඩි මේකක් තිබුණා මේ කොහොම හරි මේ 225 නිරපහාරින්න ඕනේ मे पक्ष अत साकल नूर गिया हत पार मिगुल नूर ये पक्ष लेखर हमें वायु पूर्त मेरुन एतना चंदे मेरुन पास पुता चंदे पक्ष लेखले ओहू अंतिम पक्षे मध्यम कार रसी मतम यागिम होटले याबे मैं मिलियन ती अदा नया सुमान रिमांड के तीन पुता नया तो खाली वे रिमांड के तीन अंतिम ओहू पक्षे जनाधिपति वर्ण पक्षे नियोजित आती अपेक्षक आती पत्कल नागंद पत्कल दीप साहति के तमाय मेथिने मे मेके सेंटेंस वी राइट फर्दर टू अवर डिस्कशंस एंड वी नाउ हैव प्लेजर टू इनफॉर्मिंग यू एंड नॉमिनेटिंग यू एज अवर प्रेसिडेंशियल कैंडिडेट फॉर द फोर्थ कमिंग प्रेसिडेंशियल इलेक्शन मेक तमाय ये साहति के प्रधान पक्ष दिखाई जनता तरजनिया लोन भय मेलबर्न सिडनी रोम मिलान खतानिया लंदन लूकी आप जन रेलट मून एत कल मून टू उमना मोन क्रमवेदी हर मैं नवा मे पक्ष लेकांब මේ වැඩේට අල්ලගත්තේ මේ කට්ටියම කොහොමද අල්ලගත්තේ මේගොල්ලෝ බිලි බෑවේ කොහොමද බිලි බෑවේ ඔන්න දැන් නාම යෝජනා දෙන්න තියෙන සතියේ හරි මොන් අපි දන්නේ නැහැ මේවා මේ ලංකාවේ පිළි මේ දේ මේ දේශපාලනේ මෙච්චර පිළිකුල් කෙනෙක් ඇත්ත දැනගෙන හිටියේ නැහැ මොමු ගිහිල්ලා ඔබ දන්නවනේ NPM UPM කියලා කට්ටියක් හිටියා මේ කට්ටිය ගිහිල්ලා Thursday morning Friday තමයි අන්තිම දිනේ තිබුණේ නා මේ තැම්පත් කරලා පාන්දර ගිහිල්ලා මේ මිනිස්සුන් आयत अलगत की वतावक उत्साह गील मैं आगे गिदर गया मैं करती है पक्ष लेखाऊंगी आवला आवा हवला आवा गामिनी नंद गुणवर्धन के पक्ष UPM के हेड एक मत की मून गिल मोह गेन इला महेश नायक मोन कुहुमारी उत्साह मोन क्रम एक वाला ब्लॉक कर
මන් දැක්ක මංගල සමරවීරත් කොහෙද කියලා තංගල්ලෙද කියලා දිනවා කොහොම හරි අපි ආවෙන එක වළක්වනවා කියලා අපි චන්දර ඉදපත් වෙන එක වළක්වනවා ඒ කියන්නේ පක්ෂ තුනම ගේන් සුණා කොහොම මොකද ආවනම් එදා ඔබ දන්නවා जनाधि मेतरने अवश्य पूर्वसी भाव अत्थर्यपा मम पूर्वसी भाव अत्थर्य पमन अग्नि पूर्वसी भाव अत्थर्य मे साहति के मिगता मे साहति के मे साहति के मगे ब्रिटिश सिटीजनशिप अत्थरला मेक मेथ्यों को बतकल इक विधिमत्म साहति के बागत विधिमत्व पूर्वसी भाव अत्थर अतगेरा प्रश्न मुखद उन्े मे उम करगत पास मे कट्टे मे आव बागत पक्ष लेखन एक बागत्ती मैं मंग क्यों मुंगा नया मिलियन हतलिया कितर नया विश्वास करना साली दी लगी देंगे मे अधिकारी सावध विश्वास खड़क्री में सापराधि विश्वास खड़क्री में चौदना मत हो नड़पावी नमु मेके कंपाउंड लोक प्रजापन अन्वे पारे बेहल तत्ते वे कदा ऐ हो रे तकड़े साल्यूरक दिग्गन दिग्गट अदरटक मे मड़ग ओ अदर मिनसुकी नागानंद को कौंट्रोल साल वेच कीद मे टोटल कलेक्शन मे मेथिवर्ण व्यापारे टोटल कलेक्शन की बट मैं बलागा मेथिन्न ऑडिटेड स्टेटमेंट मेके पेन मेथिवर्ण व्यापारे संबंध वियदा संपूर्ण विगणने कला मेथिन विगण वार्ता विगण करला बट बलांड पुलवांग मोन मोनवाड़ी वीदंकले बट बलांड पुलवांग को हमेला तीन 13,465,831 ये दिने दक्वा मे कथा सेप्टेंबर 2019 दक्वा ये दक्वा अति बीच वीद मत 12,051,641 व्यापारे अतर मगिरा व्यापारे जनमाद मे देखिए अब अभी व्यापारे यापने हमें त्रिकुणामले मे पत्ते कोलम पूतलम मेद महियांगने हेम तनम प्रकाश को පළවෙනි දේ තමයි එක සහතිකන එක ජනතාව විද්‍යුමත්ව මේක සම්මත කළාගෙන. ඒ සමගම මුළු ක්‍රමවේදයේ මේක ඇවිල්ලා ව්‍යවස්ථාමය විප්ලවයක්. මේ වැඩපිළිවෙලට තමයි 225 හොඳටම බය වුනේ. ඒ වගේම ඔය කුඩා පක්ෂයේ ජවිපෙපාව හොඳටම බය වුනේ. ඒගොල්ලන්ට දන්නවා මැතිවන්නේ ඒගොල්ලන්ට යන එනවා. ජනතා විමුක්ති පෙරමුණ විසින් UK හෝම් ඔෆිස් එකට ලියුමක් ලියනවා සිටිසන්ෂිප් එක අයින් කරන්න දෙන්න එපයි කියලා. එහෙමද? ඔව්. ඔබට මම මේ ලියුම පෙන්නවා. මම හිතන්නේ එන්න එක මේ තියෙන මේ ලියුම. ඔව්. මේ දෙන්න. JVP එකේ මේ බලන්න. ඊට පස්සේ මේ හෝම් ඔෆිස් එකෙන් JVP එකට එන උත්තරේ. මේකේ කියනවා දිනේ ඇවිල්ලා 2019 ජූලි මාසේ 8 වෙනිදා. 8 වෙනිදා කියනවා මේ ලියුම ලැබුණා. Thank you for contacting us. The home office and this has been assigned to a caseworker. We will aim to send you a full response before 6th of August, which is 20 working days from the date receive this application. You have if you have any question please contact us. Kela me home secretary evanne oh me gollu mokak danne thojana me eka apita maate na mon usaha kale kese ho purvasi bhavaya attharima walakwanda me ayilla july maase 8 wenida ekata aapu uttare एक मम क्यूवे मुखद ओन एवस्था कल्पना कला मे गमन इतना भयानक अभी आपहु विकल्पे इवरा खेल ये इतनी नवत नीने मे अल्लाह पोलिस पतिवर मे उमलिया मे हेरत के लिए मुहू लियनवा आपहु पोलिस या लियनवा पोलिस पति तत् लियनवा एक दिने अलो बट बालन पुलवा जूली देख वहाम मुहुगे मुदाल लिखुतरी मगे परीक्षण पाता मुहू मे विद्य सावध्य कारण मुदाल रस करना वहाम इद्री पाता मैं पोलिस पति लियन मे संबंध पोलिस पति मम की हुआ वहाँ पूजित हेरा मे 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 अपराधकार अत्र मोहट तीन बलपत दूषण चोदना मत पान उसा नड़ तीन मनुष्य मेपार इलेनो दैंगे यूएनपी कोलम दिखे मेपार रणिल विक्रम सिंह मेहता चांदी दवसे
කිව්වේ JVP එකට දෙන ඔක්කොම ඡන්ද ටික දෙන්න කිව්වා කාටද? සජිත් ප්‍රේමදාසට. හරිද? සජිත් ප්‍රේමදාසට ඡන්දය දෙන්න කිව්වා. ඒ දෙන්න කිව්වේ ඇයි? ඒකෙන් අපිට අහු වෙනා මේ කවුරුද මේ දෙගොල්ලෝ එක්කෙනාගේ. දැන් ඊට පස්සේ යා මේ පාර කොළඹ දිස්ත්‍රික්කයට UNP එකකින් ඉල්ලනවා. ඒ කියන්නේ UNP එකයි JVP එකයි එකයි දැන්. ඔබ කියන්නේ දෙකම එකයි. ඒත් බලන්න මේ ලියුම බලන්න. මේ ලියුම ලියන්නේ 2019 මේ මාසේ 13 වෙනිදා. ඒත් ඔහුමයි. ඔහු ලියනවා මේක මැතිවරණ කොමසාරිස්ත්‍ර ද්විත්ව පුරවැසියෙක් නාගන්දරට ඡන්දය ඉල්ලන්න එපා කියලා. දෙන්න අවසර දෙන්න එපා කියලා. මෙතනින් මේ මේ ටික ඔක්කොම කරපු මේ පුද්ගලයා ඊට පස්සේ අර විදිහට ප්‍රකාශ කළ රටට කිව්වා අර SL log එකත් එක එදා ඡන්ද දී ඉස්සල දවසේ අපිට දෙන ඡන්ද ටික ඔක්කොම මේගොල්ලන්ට දෙන්න කියලා ප්‍රකාශ කරන්න කියලා. කාට දෙන්න කියලා? සජිත් ප්‍රේමදාස. දැන් ඒක තවදුරටත් අහවුරු කළා කෙලින්ම එක්සත් ජාතික පක්ෂයේම මේ පාර ඡන්දයට ඉදිරිපත් වෙනවා. ඒකෙත් මම ඔබට පෙන්නුවා. ඔක මම හිතන්නේ ඔබට දීලා ඇති බලන්න ආයෙත් මම ඔබට දෙන්න. කවුද මේ? දැන් මේ පාර එක්සත් ජාතික පක්ෂයේ මේ ඉදිරිපත් වෙන පුද්ගලයා කියලා. ඒ කියන්නේ මේ මනාගන්ද මැතිතුමා අර මේ විමල් වීරවංශ මැඩම් කියනවා වගේ මේ රතු අලි පැටව් කියන එක ඇත්ත කියලාද කියන්නේ? මේ බලන්න මේ තියෙන ඒ ලයිස්තුව. කොළඹ දිස්ත්‍රික්කයේ එක්සත් ජාතික පක්ෂයේ නාම ලේඛනයේ මේ කළු මේ කහ පාටින් තියෙන දේ කියවන්න. මෙයා තමයි මෙයා තමයි ඔෂල ලක්මාල් අනිල් හේරත්. මෙයා තමයි නාගනන්ද ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වීම වැළැක්වීමට අනුර කුමාර පාවිච්චි කරපු පුද්ගලයා. එතකොට හරි දැන් ඒ බලාපොරොත්තු සීරු දේවල් කඩ වුණානේ. ලංකාවේ බලය අතට අරගෙන ජනාධිපති වෙන්න හිටිය විධායක බලතල සහිත විධායක බලතල තියෙනවට කැමතිද? මෙහෙමයි. විධායක බලතල තියෙන ජනාධිපති ධුරේ අහෝසි වේ යුතුයි. සම්පූර්ණයෙන්ම අහෝසි වේ යුතුයි. ඔබ දකින්න ඇති අර අපි හදපු ව්‍යවස්ථාව සම්පාදනය කරපු ව්‍යවස්ථාවේ තියෙන ප්‍රතිපාදන ප්‍රකාර ජනාධිපතිවරයා ඔහු ඡන්දයෙන් පස්සේ ඉස්සෙල්ලාම කරන්න උහුට තිබුණ වැඩේ තමයි ජනතාව සම්මත කරන මේ ව්‍යවස්ථාව අස්සම් කරන එක. විධිමත් ජනතාව විසින් සම්මත කළා කියලා. ඒ ක්ෂණයකින් ඔහු දියුරුම් දෙන්නේ නව ව්‍යවස්ථාව ප්‍රකාරව. නව ව්‍යවස්ථාව ප්‍රකාර දියුරුම් දීම සමගම අර 78 ව්‍යවස්ථාව අවලංගුයි. පළාත් සභා ක්‍රමය අවලංගුයි. පාර්ලිමේන්තුව විසිර යනවා. දැන් ඔබ දැක්ක දැන් මාර්තු මාසේ දෙවැනි දිනේදලා අද වෙනකොට පාර්ලිමේන්තුවක් නැහැ නේ. දැන් මාස කීයක් ගියාද? පාර්ලිමේන්තුව විසිර යනවා. මාස 3ක් ඉඳලා පාර්ලිමේන්තුව රැස් වෙන්නේ. ආපෝ ඡන්දේ තියන්නේ මේකේ තියෙන ප්‍රතිපාදන ප්‍රකාර මන්ත්‍රීවරු 60 දෙනෙකුට. හරිද? මේකේ තියෙන සුන්දරම දේ තමයි මේ ව්‍යවස්ථාව ප්‍රකාරව ජනතාව ඡන්දේ ප්‍රකාශ කරන හුදෙක් මන්ත්‍රීවරු පත් කරන්න නෙවෙයි. ජනතාවගේ ඔබ දන්නා වචනයක් තියෙන පරම අධිකාරී බලය. ඒ කියන්නේ පාර්ලිමේන්තුව, කැබිනට් මණ්ඩලය, ජනාධිපති, අධිකරණේ මේ ඔක්කොම ක්‍රියාත්මක කරන මේ රටේ මහ ජනතාවගේ බලය. අපේ රටේ මහ ජනතාව ගිහලා අර ටකරමක් අරගන්නවා, සිමෙන්ති කොට්ටයක් ගන්නවා, වැතිරිලි පෝච්චියක් ගන්නවා, මේ මිනිස්සුන්ගේ ෆොටෝ එක බිම දාලා වඳිනවා. ඔබ දන්නා අපේ රටේ අයගේ සාක්ෂරතාව 90% ගාන. හැබැයි IQ ලෙවල් එක 0යි. ඒක තමයි අර මම ගෙදර ඇවිල්ලා අර මොකක්ද අර ළමයි සෙල්ලම් කරන පෝක සෙට් එකක් අරගෙන එක මිනිහෙක් දැම්ම මේ කැසිනෝ කියලා. අපේ රටේ මිනිසුන්ට දැන් නාගන්න කැසිනෝ කාර්යය. ඒ කියන්නේ ඒ තීරණ තරමේ මේ මොකද්ද මේ කියන එක ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ. මේක මේ කියන දේ මොකද්ද? මේක විමසීමේ බුද්ධියක් නැහැ. ඒ කියන්නේ ගොබ්බ සමාජයක් දින්නේ. ඒකයි මේ නැත්තම් මෙහෙම අවුරුදු දෙකක් ගිහලත් මේ රටට මෙහෙම වෙයිද? ඒකෙන්ද මේ රටේ උගත් බුද්ධිමත් ප්‍රජාවට මේ මේ වෙලාවේ බරපතල වගකීමක් තියෙන කොමාරි මේක වෙනස් කරන්න. දැන් එහෙම හිතලා මේ පාර පාර්ලිමේන්තුවට එන්න හදනවා ස්වාධීන කණ්ඩායමක් හැටියට. යන්න පුළුවන්ද? දැන් ඔබතුමා තමයි මම දැනන් හිටියේ නෑ වංකෝ. ඔබතුමා මට මේ වැඩසටහන පටන් ගන්න ඉස්සෙල්ලා කිව්වා ලංකාවේ පාර්ලිමේන්තුවට ස්වාධීනව ඉල්ලලා කිසිම කෙනෙක් ගිහිල්ලා නෑ කියලා. නෑ එහෙම නෑ. එතකොට නාගානන්ද කොළිතුක්කොට මොකද වෙන්නේ මේ චැලෙන්ජ් එක බාර ගන්න දේ? මේ ඡන්දේදී ඔබට කියන්න ඕනේ ඔය කියන දෙන්නා ඔය කියපු ඕෂල හේරත් ඒ වගේ මාරණිත් එක්ක නම් කවුද ඉස්රු සුබසිංහ මුන් සෑම උත්සාහයක්ම ගත්තා සාකච්ඡා කළා මේ ජවිපේට අපිවත් ගන්න කතා කරාද නැත්නම් කතා කරලා උත්සාහයක් ගත්තා කොසේ හෝ කවුද කතා කරේ මේ කියපු දෙන්නා දැන් ඔය ඔහු මේ පාර තරම් කරනවා ගම්පහ දිස්ත්‍රික්කයට ඒ කියන්නේ අනුර කුමාර්ලා ඔය ඒ කට්ටිය කවුරු කතා කරේ නැද්ද නෑ අනුර කුමාර් ඔය කට්ටිය මම ඔක්කොම දන්නවා කවුද මේ අපි උත්සාහයක් ගත්තා මේ දෙත් අපි කියමු රටට මේ ඡන්දයට ඉස්සෙල්ලා ජනාධිපති මැතිවරණයට ඉස්සෙල්ලා දැන් මඩ ගහනවානේ විකල්පයේ කෑවේ නාගානන්ද කියලා මේ රටේ මහ ජනතාවට මේ දේ කියන්න ඕනේ ගන්න පුළුවන් සෑම උත්සාහයක්ම ගන්න තනි අපේක්ෂකයෙක් ඉදිරිපත් කරන්න. ඒ අවස්ථාවේදී ડોક્ટર ඥානසේන ඕස්ට්‍රේලියා. ડોક્ટર මට කතා කරලා කිව්වා අපි දාමු එක අපේක්ෂකයෙක්. ඔබ මේකට එකඟ වෙන්න ඔබේ වැඩපිළිවෙලත් එක්කෙනෙක් කෙනෙක් දාන්න. ਉਹ යෝජනා කළා අර හිටපු ඔඩිටර් ජෙනරල්. කවුද ඔඩිටර් ජෙනරල්? කවුද සරච්චන්ද මායාදුන්නේ? ඔහු ඒව යෝජනා කළා. පස්සේ මම එයාටත් කතා කරලා මම මගේ එකඟත්වය දුන්නා. හැබැයි මේ වැඩපිළිවෙලත් එක්ක යන්න උනේ සිස්ටම් චේන්ජ් එක ගේන්න ඕන.
හරි මායා දුන්න එකඟ වෙන්න ඕනේ සිස්ටම් එයා උඩින්ම එකඟ වුණා අපිට මතක ඇතිනේ කවුද මේ සජිත් ප්‍රේමදාස කිව්ව රටට මම එන්නේ I will bring about a constitution through a social revolution. People's constitution through a social revolution. ඒ කියන්නේ මේක තමයි ඔහු කිව්වේ. ඔහු තේකඟ උනානේ නමුත් ඔහු ගියුසුමක් අස්සම් කරන්න එකඟ වෙච්ච නැති නිසා මම ඔහු ප්‍රතික්ෂේප කළා. එත ඒ අවස්ථාවේදී සරච්චන්ද්‍ර මායදුන්නට මම එකඟත්වය දුන්නාට පස්සේ ඩොක්ටර් කතා කළා ඊට පස්සේ ලාල්කාන්තට. ඊට පස්සේ ඒගොල්ලන්ට කතා කළා රයිට්. දැන් ඔන්න නාගානන්ද එකඟයි. දැන් ඔබ එකතු වෙලා කෙලිම මායදුන්නෙත් එක්ක මැතිවරණයට යන්න. එතකොට කෙලින්ම මේගොල්ලෝ ප්‍රතික්ෂේප කළා. ඒගොල්ලෝ කිව්වා කෙලින්ම ලාල්කාන්ත කියලා දෙනවා බෑ කීයටවත් බෑ. අපි සඳේට ඉදිරිපත් වෙනවා තනියම කියලා. අගෝස්තු මාසේ ගිය අවුරුද්දේ 14 වෙනිදා අපේ බත්තර මුල්ලේ රැස්වීමක් තිබුණා මේ විකල්ප සංවිධාන. ඒකටත් ඒ ලාල්කාන්ත ඇවිල්ලා හිටියා. ඔහු එදා කිව්වා මේ මට තේරුණා බොඩි ලැන්ග්වේජ් එකකින්ම මේගොල්ලෝ යන්නේ වෙන ගමනක් කියලා. ඔක අපි කොහොමත් මේ ඡන්දේදී ලක්ෂ 15ක් අපි ගන්නවා කියලා. මම හෙව්වා එතකොට ඡන්ද 15ක් ගන්න ඡන්දයක්ද මේ යන්නේ? අපි යන්නේ මේ ක්‍රමවේදී වෙනස් කරන්න. හරිද? ඔබලා මේකට මොකක් හරි එකඟත්වයකට එන්න ඕනේ කවුරු එක්කෙනෙක් කියන්න. අපි ඒකට ඉන්නවා කිව්වා. නමුත් මම මේ ඒ වැද්දා වැඩසටහන ඉවරුනාම රැස් වෙච්ච ඔක්කොටම කිව්වා තනිකර ප්‍රෝඩාවක් මේ කරන්නේ බලන්න ජවිපේ කරන දේ කියලා. මේ කට්ටිය පහවුදා BMI ස්විච් එක රැස් වෙලා රට රෙහෙලි කළා ජවිපේ ජනවල බලන බලවේගිකින් එනවා කියලා. ඇත්තම කියනවා නම් අපිට ලොකු ලොකු පෙරලියක් කරන්න තිබුණා මේ රටේ. ඒ අවස්ථාව කාලා විනාශ කළේ මේ කට්ටිය. හැබැයි ඔබට ලංකාවට වැඩි ඔබ ගැන පැහැදීමකින් කතා කරේ පිටු රටේ ඉන්න මිනිස්සු. මම මගේ කනට ඇහිලා තියෙනවා. ඔස්ට්‍රේලියාව විශේෂයෙන් මට කියලා තියෙනවා අනේ සුදත් උදව් කරන්න ආගන්තුක වැඩිතුමා දැක්මක් තියෙනවා කියලා. හැබැයි මේ කට්ටිය අද අතර මං වෙලා ඉන්නවා. නෑ. මේ දේ දැන් මට ආපහු කතා කරනවා. අද උදේත් කතා කළා ඔස්ට්‍රේලියාව කට්ටිය. කිසි කෙනෙක් අපතර මං වෙන මේකේ අවශ්‍යම මෙන්න මේ දේ සුදත්. මේ වගේ වැඩක් බාරගත්තම තියෙන්න ඕනේ අප්‍රතිහත ධෛර්යය. ඒකට තියෙන උනේ කමිට්මන්ට් එක තියෙන උනේ කාගෙන යන්න. ඔබ දන්න නෙල්සන් මැන්ඩෙලා අවුරුදු 27ක් හිරේ හිටියා. නමුත් ඔහු අතෑරියද? මේ නාගනද එකපාරයි මුහුණ දුන්නේ. එතනදී මේ කට්ටිය මේකතු වෙලා ප්‍රධාන පක්ෂ දෙකයි මේ තුන්වෙනි පාර්ශවය එකතු වෙලා එක කෙසේ හෝ වැළැක්වුවා. නමුත් මම දාලා දිව්වද? ඒක අමාත්‍යවරේ කියලා තිබුණා. එක්කෙනෙ නෙමෙයි. අපි දැක්ක මිලියන 500ක් පොඩි ගණන් නෙමෙයි. බිලියන 500ක් අරන් එයා රටින් පැනනවා අපි එයාපෝට් එකේදී දැක්ක කියලා. හරි මේ රටේ මහජනතාව අර මම කිව්වේ IQ ලෙවල් එකේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. මිනිස්සු හිතනවා මේ ඇත්ත කියලා. නමුත් එදා ඉඳලා අද වෙනකන් මහජනතාව වෙනුවෙන් ගන්ධ තියෙන සෑම පියවරක්ම ගත්තා. දේශපාලඥයා කියනවානේ මේ ශ්‍රී ලංකාවේ ජනතාව හරි බුද්ධිමත් කියලා. එතකොට මිනිස්සු ආදාර මිනිස්සු තංගින් ඉන්න අපි බුද්ධිමත් කියලා. අපි මේ දේ හිතන්න. ඒකත් අපි කියමු රටේ ජනතාවට. දැන් ඔය දැන් බලන්න මේ එතනෝල් කතාව බලන්න. අන්න ඔබ එතනෝල් සම්බන්ධයෙන් මට දුන්නා මේ ડોකියුමන්ට් එක. මොකද්ද මේ ડોකියුමන්ට් එක? जनाधिपतिवरयागी उपदेश प्रकार हरि जावर्धन डी एच एस जावर्धन इंपोर्ट कर एथनॉल अपील ऑफ मिस्टर एच डी डी एच एस जावर्धन हिज एक्सलेंसी द प्रेसिडेंट इंस्ट्रक्टेड टू क्लियर द कंसाइनमेंट ऑफ एथनॉल हेल्ड इन द पोर्ट ऑफ कोलंबो on the condition that no further imports will be allowed in terms of the government policy ekek government ekeng kiyala thiyena alcohol lankawata genna ba no more imports alcohol ethanol ethanol importation ban oh etakota meka den den me liwime dine kawadda june maase 24 wenna niye pereda me liwime kiyenawa me hdhs jawadana import karapu ethanol hari jawadana oh gela meka reguen nidahas karanne hari jawadana oh right मेक अतः राज्य प्रतिपत्ति हम पूर्णिम पट है जनवरी मसे मून के प्रकाश मम निधास कलाट हम पूर्णिम राज्य मेक बैन कला हेम ना आप तवेपास මේ ડોකියුමන්ට් එක මේ නාගානන්දගේ අතට ආවේ කොහොමද කියන එක දැන් ඒකයි ප්‍රශ්නේ කොහොමද ඔය රහස්‍ය දේවල් එන්නේ නාගානන්දල රේගුවේ විශේෂ විමර්ශන ආශ්‍රය ප්‍රධානී හිටියේ ඌට ඉස්සෙල්ලත් මේ මහින්ද රාජපක්ෂ අර ඇද්දල කන්ටේනර් එකක් රිලීස් කරන්න ගියානේ ඇද්දල කෙන්‍යාවේ ඉඳලා ලංකාව හරහා චීනෙට යන එකක් මෙහි අල්ලලා වසන්තක අන්න හරි ඒක ඒ ඇද්දල ගෙනකොට ඒක සයිටේස් එකේ දන එන්ඩේන්ජර් ස්පීසීස් වල තියෙනවා නී ඉන්ටර්නැෂනල් මේ ට්‍රීටි එක සම්පූර්ණයෙන්ම පටහැනි ජනාධිපති රාජපක්ෂ ඉදදී ඔහු මේ නියෝගයක් දුන්නා මේ ටික ඔක්කොම ප්‍රෙසිඩන්ට් හවුස් එකට එන්න එවන්න
නමුත් මං කිව්වේ මට හොරෙන් ඔතන මුකුත් කරන්න බෑ කියලා. ඒ ලියුම මගේ අතට එනවාමයි. වකීමෙන් කියන්නේ නේ? අනිත් මේ ලියුම මම ප්‍රසිද්ධ කළා. ඒ අරගෙන ඊට පස්සේ මේ ලියුම ප්‍රසිද්ධ කළාට පස්සේ සයිටේස් එකේ කොන්ෆරන්ස් එකක් තිබුණා බැංකොක් වල. එතෙන්ද ශ්‍රී ලංකා රජය සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කළා මෙහෙම උත්සාහයක් ගන්නවා කියලා. හැබැයි මේ මැදිහත් වීම නිසා නැත්නම් ඒ ටික කොහොම පරි පන්නනවා. මුළු ඇද්දල් කන්ටේනරේම පන්නනවා. ඇද්දල කියන්නේ ඔබ දන්නවා මේ අලි මරලා වෙඩි තියලා මරපු හරක්. අලි අලි කොහමද පන්සල් වල දාන්නේ? ඒ ඇද්දල කොහමද පන්සල් වල පාවිච්චි කරන්නේ? ඕකුවේ පන්සල් වලට දෙන්න කියලානේ. ඒක කරන්න බෑ. නිකන් ස්වභාවික මරණ අලි නෙමෙයි මේ. අලි පරපුරම මම මරලා ගන්න අලි. එතනදිත් මැදිහත් වෙලා ඒක මැදිහත් වෙච්ච නිසා ඒක ගෝල් ෆේස් එකට ගෙනාලා ඩිස්ට්‍රොයි කරන්න පුළුවන් වුණා. ඒ මැදිහත් වෙච්ච නිසා. ඉතින් මෙතනදිත් මේකේ දැන් හොයනවා කොහමද මේක එලීට් ගේමේ තොරතුරු කියලා. ඒකද වෙන්න ඕනේ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ආවේ රට හදන්න නම් රටේ නීතිය ගරු කරනවා නම් වාම උට දෙන්නේ ඔහු නෙමෙයි නම් මේක කළේ. මම දන්නේ මේකේ තියෙන ජනාධිපතිගේ උපදේශ මත. කවුද මේ මුදල් අමාත්‍යංශ ලේකම් ආටිගල. ඔහු මේ කරන දේ බොරු නම් කෙලිම ගෝඨාභය රාජපක්ෂට කියන්න පුළුවන් වෙනවා මේක සම්පූර්ණ වැරදි මං එහෙම නියෝගයක් නැහැ කියලා. ඔහු ඒකට මැදිහත් වෙන්න ඕන. නේද? ඔබ දන්නවා එතනෝ කියන්නේ එතනෝ මෙන්න මේ මේක මේක මල්ලි පේනවාද හරියට? ඔව් ඔහොම ගන්න. නැත්තම් මේක මේක වකීමකින් ඇතුළු ලියුම ඉදිරිපත් කරන්න එපා අපි. නෑ I will give you a copy. All right okay. Right. No no okay. ඊට පස්සේ එහෙම නිසා ඔබ දන්නවා මේ එතනෝල් කියන්නේ දැන් අපේ රටේ මිනිසුන්ගේ ජීවන තත්ත්වය ඔබට කියන්න ඕනේ. දුප්පත්කමින් පීඩාවට හොඳටමපත් වෙලා මේ මොන හරි දවසකට වැඩ කරන කම් කරු කොච්චර ඉනවද? හවසට වැඩ ඔව්. හවසට වැඩල්ලා ගෙදර යනකොට මොකද කරන්නේ? චොට් එකක් දානවා. අතෙන්ට යනවා. ඔව්. ගිහිල්ලා දැන් ලංකාවේ ඉස්සර බෝතල්නේ තිබුණේ. දැන් තියෙනවා නෑ නෑ නෑ. දැන් මිලි අර අර ඉස්සර ලැක්ටෝ කැලමයින් වගේ. ඔව්. මිලිලීටර් 100ටක් තියෙනවා බඩු 100ක් තියෙනවද 100ට 200ටක් තියෙනවා අතේ තියෙන ගානට බඩු තියෙනවා ගත්ත ගඩ ගඩ ගාලා එතනම බිව්වා ගෙදර ගියා ගෙදර ගෑනු මිනිස්සයයි ළමයි නුයි මොන හරි කියනවත් ඇති බනිනවත් ඇති තියෙන දේක් කාලා බුදිය ගන්නවා අන්න අපේ සාක්ෂරතාවයේ දැන් ඕක තමයි අපිට බලන්න දෙන්නේ IQ එක එහෙම මිනිසුන්ගේ කොහොම හැදේවි කියලා ඔබට හිතන්න පුළුවන් ඒක තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නය මේ 225ට මේ රට මේ විදිහට මංකොල්ල ගන්න පුළුවන් කියලා තියෙන වෙන කිසිම ප්‍රශ්නයක් නිසා නෙමෙයි අපේ IQ එක බින්දුවයි 225ම හොරුද අනිවාර්යයෙන්ම මම ඔබට කියන්නම් මම මේ වගේ කරන්න දෙයක් නැහැ මේවා කියන්න සිද්ධ වෙනවා ඔබ දන්නවා පර්මිට් කේස් එක මේකේ ජනාධිපති හිටපු සිරිසේන ඌගේ කැබිනට් මණ්ඩලයේ മന്ത്രിවරු මේ ඔක්කොම එක පර්මිට් එක මිලියන 33 ගාහමාර ගානේ වංචා කරලා වික්කනේ ඔය රතන හාමුදුරුවෝද මේ කට්ටිය මේකට සම්බන්ධයි මේ කට්ටිය මේක අධිකරණයට ගෙනිච්චම අධිකරණයේ හැතිරීම හරිම පිළිකුල් සහගතයි ශ්‍රේෂ්ඨ අධිකරණේ හරි අධිකරණයේ විනිශ්චයකාරු 5 දෙනෙක් මේ නඩුවෙන් ඉවත් වුණා. ඔබට විශ්වාස කරන්න පුළුවන්. අපේ රටේ ආණ්ඩුක්‍රමීය වතාවක් තියෙනවා. ඒකේ තියෙනවා සුදත්ත ජනතාවගේ අධිකරණ බලයේ බලගැන්වීමේ ආයතනය තමයි අධිකරණය. නමුත් මේ වංචාකරුවන්ට විරුද්ධව අධිකරණයට ගෙනිච්චම පස්සේ තමයි ඔබට අධිකරණයේ තත්ත්වය බලා ගන්න පුළුවන්. දූෂිතයි කියලාද කියන්නේ? මම මේ දූෂිත හින්දා නේ නම් මෙහෙම කතා කරන්නේ. දූෂිතයි කියන්නේ මොවුන්ට දූෂණ චෝදනා මත විනිශ්චයකාරු 5 දිනකට දූෂණ චෝදනා මත නඩු පවරනවා. මොකද නඩුකාරයෝ 5 දිනක් අග්‍රවිනිශ්චයකාරවරයා සමග මේ නඩුවෙන් ඉවත් වෙනවා. මම අලුතෙන් කියන්න ඕනේ නැහැ නේ. ඔබ දැක්කනේ සරත්ින් සිල්ලා රටටම ඇවිල්ලා කිව්වා. හිරේ යන්න ඕනේ මිනිහාමම රජකේන්දරට යවපුවා කිව්වා. මොකද්ද ඔහු කළේ? ජනතාවගේ අධිකරණ බලය පාවා දුන්නා. හැබැයි ඔහු ඊට පස්සේ මේ මේ පැත්තටම හේතු වුණා. ඒක ලංකාවේ හැටි. මොහන් පිරිස් මොනවද කිව්වේ? ඕන විදිහට නඩු තීන්දුව දෙන්න. ඕන විදිහට තීන්දුව දෙන්න කිව්වා. ඕන කෙනෙක් අධිකරණයට පත් කරන්න කිව්වා. ශ්‍රේෂ්ඨ අධිකරණයේ මේ විදිහට ජනතාව ඉදිරියේ හැල්ලු වෙනකොට ඒක තියෙන්න ඕනේ ගෞරවනීය ආයතනයක්. ඔවුන්ට පුළුවන් වෙන්න ඕනේ ජනාධිපතිද, කැබිනට් මණ්ඩලයේද, മന്ത്രിවරුද ඕන කෙනෙක් හමුවේ ජනතාවගේ අධිබරණයේ අධිකරණ බලයේ නිර්භය ක්‍රියාත්මක කරන්න. ඉතින් අපි අසරණයි කියලා මට නම් දැනෙනවා. ඒක තමයි මේකෙන් වෙනස් කළේ. මේක හැටියට ආයේ ඊට පස්සේ කිසිදු විනිශ්චයකාරයෙක් එන්නේ නැහැ දිරුම් දෙන්නවත් රාජනායක. ක්‍රියාත්මක කරන්නේ කොහොමද? ඒකට තමයි දැන් මේ අපි මම මේ අඩිය තිබ්බේ. අපි මේ යන වැඩපිළිවෙල මේ යන්න ගත්තේ ෆවුන්ඩේෂන් එක විතරයි. මේ ෆවුන්ඩේෂන් එක ඉතින් හදන්නේ මේ ජනතාව දැනුවත් කරලා 2025 වෙනකොට අනිවාර්යයෙන්ම ආපහු මේක එනවා. ඒ කියන්නේ 2025 නාගානන්ද කොඩිතුක මේ රටේ ජනාධිපති වෙනවමයි. අනිවාර්යයෙන් මේ මේ ජනාධිපති මේ මැතිවරණයට මේ ආණ්ඩුක්‍රම යත්තාව සමග ඉදිරිපත් වෙනවා. ඒක හැටියට මේ රට අර JVP 71 කරන්න ගිය දේ තියෙන්නේ. ඔව් ඔව්. යුද්ධෙන්නේ. ඔව්. මේක අපි කරන්නේ කොහොමද? not through the bullet but through the ballot. ඡන්දයෙන් අපි මේ වෙනස කරන්නේ. එක රැයෙන් මුළු රටේම ජනතාව නඟුටලේට රට මුදා ගන්නවා 220. ඉතින් ballot එකෙන් පුරවන් වෙයිද මේ මේ මොකද මේ බත් බැලුවේ ඉන්නකම් මේ රටේ. ඒක තමයි තියෙන ලොකුම අභියෝගය.
අභියෝගය තමයි අර කිව්වේ මේ ජනතාව අර බැසිකලි පෝච්චියට යන රටේ ජනතාව කොහොමද අපි කොහොමද මෙතෙන්ට ගන්නෙ ඒකට අවශ්‍ය සුදත්ත මේ මෙහෙම දෙයක් ඔබ අහලා තියෙනවනේ සද්ධර්මයේ කියවනවා විරාගං අමතං පනීතං කියලා කයම් විරාගං අමතං පනීතං කියන්නේ මේ විරාගී ප්‍රනීතකම දකින්න අවශ්‍යයි ඔබ ඒ වගේම අහලා තියෙනවා දිට්ඨිංච අනුපගම්ම සීලම දස්සනේන සම්පන්නෝ කාමීසු විනය කියනවා කාමයට ගිජු වීම ගියදන් කියන්නේ ගිජු වීම විනය කියන්නේ ප්‍රහාණය වීම අන්න එතන ඉන්න ප්‍රඥාවන්තයෝ ටික අවශ්‍යයි එන්නේම ප්‍රඥාවන්තයෝ තමයි සීලය හැතිරෙන්නේ එහෙම අයට තමයි රට ගලව ගන්න පුළුවන් ඔවුන්ට තමයි අපි කියන්නේ කවුද ප්‍රඥාවන්තයෝ කියන්නේ නැත්නම් මේ බුද්ධිමත් උගත්තුන්ට මේ වැඩේ කරන්න බෑ එහෙම ඉන්නවනේ අර මහාචාර්යවරයෙකුත් ඉන්නේ නීති පිළිබඳ කවුද දැන් ඔබ දන්නවනේ දැන් මහින්ද රාජපාර එක එක වැඩසටහනකද මං කියන්නේ මෙයා ඉන්න උනේ මෙතන නෙමෙයි හිරගෙදර කියලා නේද ඒගොල්ලොන්ට ඒ තත්ත්වයට පත් වෙලා තියෙන අර දෙකම තියෙනවා ඔබගේ ප්‍රකාශන හරි ආందోళනාත්මක ප්‍රකාශය බය නැතුව ප්‍රකාශ කරනවා නේ එහෙම ඒක කරන්න කාටද පුළුවන් හැබැයි ඔය ප්‍රැක්ටිකලිත් ලයිෆ් එකේ එහෙම තියෙනවනේ ඒක තියෙනවනේ අනිවාර්යෙන් මං නැත්තම් මෙහෙම හැදිරෙන්නේ මෙහෙම කියනවා අශෝකං විරජං කේමං කියන්නේ කාටද නැති වෙන්නේ ශෝකය රාගය භය ඒක නැති වෙන්න නම් කුණු කමින් හොරෙන් හෝ ප්‍රසිද්ධිය කුණු කනායට එක් කරන්න බෑ මේකෙදි ඔබේ ඔබේ තියෙන්න ඕනි ක්ලැරිටි එක 100ට 100ක් ඒ කියන්නේ 100ට 100ක් නාගානන්ද කොඩිතුවක් කියන්නේ ක්‍රිස්ටල් ක්ලියර් නැත්තම් මම ගිය 2018 අගෝ මැයි මාසේ 15 වෙනිදා මේ රටේ නීතිපති කියනවා දපුල ලිවෙරා ශ්‍රේෂ්ඨාධිකාරිය හමුවේ you are a foreign agent you are a british agent who has come to this country to destroy the people's confidence in the judiciary me adhikarne kethi mahajanatawa ge thiyena vishwasaya bindin daapu mama charapurushayek britaniyen aapu charapurushayek kiyala ehema naha mama e welaye monada ohota kiwwe mama ohota kiwwa yeah if you have any evidence produce it before you before the court he is a man with impeccable character kiyala ekenne british government ekek kisima sambandhayak tibbe naddem me obath ekka me british government ekat ekka utsaha kala hama vitama dan me rate kibmane me videsha minisu ran wenna kiyala man eka likithawa dunna sri lankika prajawata videsha minisu ran awashya naha sri lankika prajawata awashya janathawage adhikarana balaya me deshapalana hamuwe deshapalanakya hamuwe danin wati paawa nodena නිර්භයව ක්‍රියාත්මක කරන්න පුළුවන් විනිශ්චකාරවරුන් සමන්විත අධිකරණයක් ගොඩනැගීම සඳහා මේ ක්‍රමවේදය වෙනස් කරන්න. කියන්නේ ව්‍යවස්ථාවේ දැන් ඔබට කියන්න ඕනේ මේ දැන් ජනාධිපති මැතිණියන් පස්සේ ගෙනාව සංශෝධනය. කවුද මේක ඉදිරිපත් කළේ? විජේදාස රාජපක්ෂ. ඔහු කියනවා විනිශ්චකාරවරු අභියාචනා අධිකරණයට හා ශ්‍රේෂ්ඨාධිකරණයට විනිසුරම් පත් කිරීමේ හා ඉවත් කිරීමේ බලය ඒක කරන්නේ කවුද? දැන් තියෙන ව්‍යවස්ථාදායක සභාව. ඒක පැත්තකට දාලා අධිකරණ සේවා කොමිෂන් සභාව ඒකට නෑ දැන් ඒ බලේ ඒකට බලය දීලා ඒකේ තනතුරු පත් කිරීම හා ඉවත් කිරීමේ බලය දෙනවා ජනාධිපති කවුද ගෝඨාභය රාජපක්ෂට හා අග්‍රාමාත්‍යවරයාට ඒ කියන්නේ මේ රට මේ හදන්නේ මේ ජනාධිපති මේ පාර්ලිමේන්තු මැදිවරණයෙන් වුන් උත්සාහ කරන්නේ අධිකරණේ සම්පූර්ණයෙන්ම නැති කළා දාන්න 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් මහින්ද රාජපක්ෂ කරපු දේ මොකද්ද මට දෙන්න අධිකරණ බලය මට දෙන්න රාජ්‍ය බලය මම නීති ආධිපත්‍ය පිටවන්නම් අල්ලස දූෂණේ ඉවන් කරන්නම් අධිකරණයේ ස්වාධීනත්වයේ පිළිටවන්නා කියලා. නමුත් ඔහු ඇවිල්ලා මොනවද කළේ? විවස්ථාදායක සභාවෙන් උදුරගත්ත විනිශ්චකාරවරුන් පත් කිරීමේ බලය. ඊළඟට හිටපු කවුද හිටියේ? බණ්ඩාරනායක, ශිරාණි බණ්ඩාරනායකගේ කණෙන් ඇදලා එළියට දැම්මා. ඔබට නැවත එතෙන්ට යන්න ඕනි නම් මේ රට ආපහු පාවා දීලා මේ රට නැති කරන්න ඕන නම් ඔබ ගන්න මෙන්න මේ දේ ඔබට පැහැදිලිව කියන්න ඕන මේ රටේ මහ ජනතාවට. ඔබ අර බේසිකලි පෝච්චියට සිමෙන්ති බෑග් එකකට තකරමකට ඔබ වෙන ජනතාව ඔබට ආයත් නොවෙන්නේ නම් ප්‍රඥාවෙන් කල්පනා කරන්න. ඒක තමයි ඔබට දෙන පණිවිඩයේ නාගානන්ද ඇවිල්ලා මේ කිසි කෙනෙකුට හොල්ලන්න පුළුවන් කෙනෙක් නෙවෙයි. ඔබට එකතු වෙන්න තැනක් තියෙනවා. ඔබේ දරුවන්ට ඔබ තියෙන දේපළ යුකුල ඕස්ට්‍රේලියාවට නවසීලන්තයට යවන්න නෙමෙයි ඔබ කල්පනා කරන්න ඕනේ. ඔබ හිතන්න ඕනේ කොහොමද අපේ මාතෘභූමිය අපි ගලවන්නේ මේ අපරාධකාරයෝ 225න් කියලා. ඔබේ අවස්ථාවේදී ජනාධිපති මැතිවෙන්නේ ඔබ ඔක්කොම එතන හිටියා. මේ 225ම අප පන්නමු කියලා. අන්නේ අදිෂ්ඨානේ තියාගන්න 225ම ඔබට මම කියන්න ඕනේ මේක මම මේක ජනතාව තහවුරු කරන්න ඔයයි මේකට කියන්නේ කියලා മന്ത്രിවරු 125 100 ගානකට ගෙනාපු නඩුවේදී මට මතකයි සුදත්ත අර පැටිකඩ වැඩසටහනකදී කියනවා ඉරාන් වික්‍රමරත්නනේ මේ අමාත්‍යවරයාගෙන් ප්‍රශ්න කරනවා දැන් මේ ඔබලා මේ පර්මිට් විකුණනවානේ මේ පර්මිට් එකක් විකුණලා මේ වගේ වංචා කරනවානේ මම එදායින් පස්සේ තමයි මේ 225ම හොරු කියන්න පටන් ගත්තේ මොකෝ කියනවා ඔව් ඉතින් මන් දන්නවා සමහරු පර්මිට් එක මිලියන 8කට 9කට 10කට විකුණලා තියෙනවා
ඉතින් බලන්න ඕක 60න් බෙදලා මොකද අවුරුදු මාස 60ක් ඉන්නවනේ මේගොල්ලෝ පාර්ලිමේන්තුවේ ඉතින් ඔක ලොකු වංචාවක්ද කියලා බලන්න පොඩි වංචාවක් ඉතින් ඔබට තේන්න ඕනි එතකොට මේ කවුද පොහොට්ටු අත එකයි ඒත් රනිල් වික්‍රමසිංහ අත එකයි හරි මේ දේ දකින්න කරුණාකරලා ප්‍රඥාවෙන් හිතන්න ඔය මිලියන 13 රට නාගානන්ද මඩ ගහන්නේ අහුගේ මයිල් ගහකට කිට්ටු කරන්න බැරි මිනිස්සු මම පුද්ගලයන්ගේ නම් කියනවා අර්ථකථන දෙන්න කෙටියෙන් සජිත් ප්‍රේමදාස අර්ථකථනයක් දෙන්න මගේ මට්ටම අනුව මට කියන්න තියෙන සජිත් ප්‍රේමදාසලා දර්ශනයක් නෑ දැන් ඔහු දැක මන් දැක මේ ළඟදි කියනවා මේක බලක් කළා මේක නැත්තල අර මොකද්ද බීම් කොහෙද මවුන්ට් ලෙවිනියා බීච් එකේ වැලි ඒකේ මෙච්චරක් ඉතුරු වෙනවා මේකේ විතරක් ඉතුරු කරනවා අයකෙන් මම මෙච්චරක් රට මිනිසුන්ට දෙනවා එහෙම නෙමෙයි හරි ඔහුගේ මොකද්ද කියන්නේ සජිත් ප්‍රේමදාස කියන්නේ يعني ඔහුට කිසිම දර්ශනයක් රනිල් වික්‍රමසිංහ ඔහුට රටේ මේ රටේ නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදය කියන එක ක්‍රියාත්මක වෙනවා සෑම දේශපාලන පක්ෂයකම තියෙන උනේ ප්‍රජාතන්ත්‍රවාදය ඒක නැති නිසා අර නිකන් කිනිතුල්ලෙක් වගේ පක්ෂය එල්ලිලා ඉඳලා පක්ෂ විනාශ කළා ඔබට කියන්න ඕනේ ඔය පක්ෂ හිටියා දැන් ඒ කට්ටිය මා හම්බ වෙනවා කවුද ඔබ දන්නවා ගෞරවනීය නායක විතර දල්විසනායක මහත්මයා DSනායක මහත්මයා ඔවුන් මේ පක්ෂ කෑවේ නැහැ එක්සත් ජාතික පක්ෂය සම්පූර්ණයෙන්ම විනාශ කිරීමේ වගකීම පැවරෙන්නේ අර සිංගප්පූ කාර්යයක් මෙහෙ ගෙනල්ලා අර්ජුන කියන්නේ ඔබ බලන්න මොන තරම් අපරාධයක්ද කලේ නීතියට පටහැනින විදේශිකයෙක් නැහැ මෙහෙම දෙයක් තියෙනවා ඊට ඒකත් ඇත්ත ඔහුට පුළුවන් වෙන්න ඕනේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රකාර 4 වෙනි උපලේඛනයේ ප්‍රකාර දියුරුමත් දෙන්න රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවටත් රටේ නීතියටත් යටත්ව මම අවංකව මේ ධූරේ කාර්යකර්තාවය කරනවා කියලා ඔහු දියුරුමත් දෙන්න බෑ ඇයි සිංගප්පූ කාර්යයෙන් මේ මිනිහා එයාව ගෙනාව දැන් අපි අතේ පාවිච්චි කරන මුදල් නෝට්ටු වල දෙනවා අර්ජුන මහේන්ද්‍රන් පල්ලොරේ අනිපැත්‍ය අත්න කළ දෙනවා රවි කරුණානායක තවත් හොරේ ඉතින් රවි කරුණානායක ඉතින් මේ රුපියල් අපි මේ මුදල් නෝට්ටු මේ පුච්චන්න ඕනි කොල්සත්තර මේ රට පත් කළා තන්නේ කරම් ඔබ දැක්කනේ බඳුන් කර වංචාවේ ඊට පස්සේ මේ මෑතකදී රවි කරුණානායක අත්අඩංගුවට ගන්න මැජිස්ට්‍රේට් ඕඩර් එකක් දෙනවා හරිද මම මේ වගකීමෙන් කියන්නේ ඒ ඕඩර් එක දුන්නාන් පස්සේ මොනවාද මොවුන් කරන්නේ අභියාචනාධිකරණයේ සභාපතිකමට පත් කරනවා නවාස් කියන විනිශ්චකාරවරයා නවාස් කියන්නේ දැනටත් කියන්නේ නෝනි සුදත්ත දැනටත් බරපතල දූෂණ චෝදනා මත නඩුවකට ඒ නඩුවක චූදිතේ හරි මම ඒ අවස්ථාවේදී ලංකාවේ නීතිඥ සංගමයේදී කිව්වා මේක කරන්න දෙන්න බෑ මේක මහා අපරාධයක් මොවුන් ක්‍රියාත්මක කරන්නේ මේ රටේ ජනතාවගේ අධිකරණ බලය අපි මීට විරුද්ධව නැගී සිටින්න ඕන යෝගෙම නම් ජයන්ත ජයසූරිය අග්‍රවංශකාරයලට පත් කරනකොට මං කිව්වා මේක මහා අපරාධයක්. මේව එන්න දෙන්න බෑ. මේ වගේ බරපතල දූෂණ චෝදනා රසක් තියෙන චූදිතයෙකුට මෙතනට එන්න දෙන්න බෑ. නමුත් නීතිඥ සංගමයේ මුළු රටම පාවා දුන්නා. නීතිඥ සංගමයේ තියෙන වැදගත් කාරණා තුනක්. අධිකරණයේ ස්වාධීනත්වයේ, නීති ආධිපත්‍ය, නීතිඥ වෘත්තියේ ගෞරවය ආරක්ෂා කිරීම. උන් සම්පූර්ණයෙන්ම මේක කඩ කළා. ඒ අවස්ථාවේදී මේ කියපු විනිශ්චකාරවරයා අභියාචනයේ සභාපතිකරවලට පත් කළා. පත් කරපුවාන් පස්සේ ඒ සතියෙම අභියාචනාධිකරණයේ නියෝගයක් දෙනවා මෙයා වත්තනඟුවට ගන්න ඕනේ නැහැ. කවද? රවි කරුණානායක. ඔයා ගත්තලට ගන්න අවශ්‍ය නැහැ. ඔහුට ඒ නඩුවට මෙනි හිටින්න පුළුවන් කියලා ඔහු නියෝගයක් දෙනවා. මෙන්න මේ දේ රටේ මහජනතාව දකින්න ඕනේ. මේක තමයි ඔබ ප්‍රඥාවන්තයෙක් නම් ඔබ වැසිකිලි පෝච්චයකට අහු වෙන්නේ නැත්තම් ඔබේ මාතෘභූමියේ පැවැත්මක් ඔබ අපේක්ෂා කරනවා නම් ඔබේ දරුවාට රටක් තියෙන්න ඕන කියලා ඔබ හිතනවා නම් ඔබ කරුණා කරලා දැනගන්න මේ පක්ෂ පාට සියල්ල එක හා සමානව දූෂිතයි. එක්සත් ජාතික පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ හා බොහොට්ටුව අතිශයම දූෂිතයි. උතුරේ ඉන්න TNA ඔක්කොටම වැඩිය දූෂිතයි. උතුරේ ජනතාව මම ගියා සුදත්ත පොයින්ට් පේඩ්‍රෝ වල උසාවියට. දෙමළ තරුණයෝ 6 දෙනෙකුත් අත්අඩංගුවට අරගෙන උසාවි කූඩුවේ. මගෙන් ඉල්ලීමක් කළා මගේ අතින් ගෙවලා මම ගියේ. මං අරගෙන අර එයාෆෝස් එයාක්‍රාෆ්ට් එකේ ගියාම ඒකටත් මඩ ගැහුවා මේ දෙමළ මොකද ඩයස්පොරාවෙන් සල්ලි දීලා ගෙන්නෝ මගේ අතින් ගෙවලා මම තවත් මිත්‍රෙක් එක්ක ගියේ ලෝයර් කෙනෙක් එක්ක ඔබ විශ්මයටපත් වේ ඔබ දන්න උසාවියේ තියෙනවානේ බී රිපෝට් එක කියලා නඩුවේ වාර්තා ඒක තිබුණේ සිංහල මාධ්‍යයෙන් ඒ ළමයි එක්කෙනෙකුටත් ඒක කියවන්න බෑ ඇයි දෙමළ මේ ඒකනේ දෙමළ නීතිඥයෙකුට රුපියල් 20,000ක් ගෙවලා තිබුණා ඒක ට්‍රාන්ස්ලේට් කරන්න මම මේ කියන්න හැදුවේ ඒ ළමයි ටික ඔක්කොම එදා බේරගත්තා. මාස ගානක් ඉරේ ඉඳලා තිබුණා කිසිම පදනමක් නැති චෝදනාවල්. ඇයි මේ නාගානන්ද මෙතුමා මේ සරල දේවල් මේ ප්‍රශ්න කරගෙන ඉන්නේ? දැන් බලන්න හරි වැරදිනේ. දෙමළ මේ භාෂාව කතා කරන 100%ක්ම වගේ ඉන්නේ දෙමළයිනේ. ඇයි සිංහල දේවල් එතන ගහන්නේ? මං අහන්නේ ඒකයි. මං ඒකයි ඔබට කිව්වේ. ඔය උතුරේ ඉන්නව
සම්බන්ධන් විග්නේශරන් හරි ඒගොල්ලෝ ඒව කතා කරන්නේ නැහැ නේ සිවාජි ලිංගම් සුමන්දිරන් උතුරේ මේ මිනිස්සු කරන්නේ මේ දකුණේ රාජපක්ෂ සිරිසේන වික්‍රමසිංහ සජිත් ප්‍රේමදාස කරන දේම තමයි උතුරේ අහිංසක ජනතාව අතරමං කළා ඒ මිනිසුන්ට කියනවා කුටිම්ම කියනා නම් උතුරට වෙන් කරන පළාත් සභාවට වෙන් කරපු මුදල්වත් උන් වියදම් කරන්නේ පාරවල් කැඩිලා ජරා වෙලා උන් පාවිච්චි කරන උතුරේ අහිංසක ජනතාව අපිට විරුද්ධ ක්‍රෝධය ගොඩනගන මට ඊර මම නිවුස් වල දැක්ක මහින්ද රාජපක්ෂ මැතිවත් ඕකම කියනවා එතකොට ඔබට කියන්න එතනදී ඒ දෙමව්පියෝ ඇවිල්ලා අධිකරණයේ හැමුවේ දණින් වැටුණා මංගල තරහ එතකොට ඔබට දකින්න ඇති වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා කවුද අර දෙමළ अरुण गे प्रकाश मट इला धन मकोना मट कौरत मंग श्रीलांक पूर्वी उबे नियोजित पमन मम उबे सेवेक मम दमेट इन कला इतने दी दमोपियो कीपूदे तमें पलवनी वतावट पॉइंट पीरियड उसावीट दिम सिंगल नीति दिम तरण मुदागते ऊन क्यूवा अपीट सिंगल मिनसुंग पेनल तीन मुर्गे पैदल අපිට සිංහල ප්‍රජාව හඳුන්වා දීලා තියෙන්නේ මුර්ගයෝ ටිකක් හැටියට කියලා. එතකොට බලන්න උතුරේ ඉන්න මේ සංවිධාන මොනවාද? TNA එක. එතනින් ගියාම ඔය සම්බන්ධගේ සංවිධාන ඔක්කොම කරන්නේ උතුරේ ඉන්න අහිංසක ජනතාව මර්ධනය කරනවා. දකුණේ ඉන්න සිංහල ජනතාව අපේ කට්ටිය මර්ධනය කරනවා. ඒකයි මේකේ තියෙන වැදගත්ම දේ. මේ බලන්න මේක අන්තිමට අවසන් කරන්නේ මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ. මේක අපි අනිවාර්යෙන් මේක ගේනවා ඉස්සරහට. හරි. මේකේ අවසන් කරන්නේ ඔබට බලන්න මේ වගන්තිය. නව ජනරජ ව්‍යවස්ථාව බැල ගැනීමත් සමගම ජනරජය තුල ක්‍රියාත්මක වූ සියලුම උඩරට තේසවාලාමේ මුස්ලිම් නීති චාරිත්‍ර සහ සම්ප්‍රදායන් අවලංගු වන්නේ. කවුද මේක කරන්නේ? රටේ ජනතාව. එම අවලංගු කිරීම අතීතයට බල නොපාන්නේය. ඒ කියන්නේ අපි තුම මුස්ලිම් මිනිසෙක් දැන් විවාහ දෙක තුනක් තියෙනවා කියලා අපිට ඒක අවලංගු කරන්න බෑ. ඉන්න අනතුරුව ශ්‍රී ලංකාවේ සියලුම ප්‍රවේශයන් ජන වර්ගයේ මත හෝ ආගම හෝ සම්ප්‍රදායන් මත වෙන්කොට දැක්වීම සම්පූර්ණයෙන්ම නීති විරෝධී වන අතර නීතිය හමුවේ සෑම ප්‍රවේශයකම ශ්‍රී ලාංකික ප්‍රවේශයක හැටියට පිළිගනු ලැබන්නේය. නාගනන්ද මහත්තයෝ ඕක හිතනවාද ක්‍රියාත්මක කරන්න පුළුවන් කියලා මේ ශ්‍රී ලාංකික පොළොව මත? මේ මම හරි හරි ආසයි මිනිස්සුත් මේකටනේ දැන් මේ ඔබතුමාට පෙම්බඳින්නේ ඔව් නේද මේ දිහා බලන්න ඔව් මේ කුඩිය දිහා බලන්න ඔබට පේනවද මේක මුස්ලිම් තීරුවා නෑ මොකක්වත් නෑ දෙමළ තීරුවා බෝකොල්ල මොකුත් නෑ සිංහයා විතරයි සිංහයා විතරයි මේ සිංහයා යෝජන මේ සිංහයා නියෝජනය කරන්නේ සුදා හරි මේකේ යෝජනා කරන්නේ සමත ශ්‍රී ලාංකික ප්‍රජාව මේ කුඩිය නියෝජනය කරන්නේ ජනතා පරමාධිපත්‍ය බලය मेरे महाजनता परमाधिपत्य मंद म्यूजिकल शो वेलना परमाधिपत्य जनता जनता परमाधिपत्य मे आट मुहूर्त मेचर चांद हम म्यूजिकल शो की परमाधिपत्य उत्तरी वचने सवरनीति जनता नीति सम्मत बल क्रियात्मक पार्लमें मंत्री मैं सरल जनता नीति सम्मति की बल तावकालिक सीमित काल सीमा दील तीन मंत्री एक परमाधिपत्य बाले एक अंग्य जनता विधायक बाले जनाधिपति हा कैबिनेट बाले क्रियात्मक विधायक बाले जनता परमाधिपत्य बाले देवनी अंगे जनता अधिकरण बाले बलगन्वी मे अधिकरण बाले एक परम विश्वास मत दिन डॉक्टर इन पब्लिक ट्रस्ट की जनता विश्वास तबागन जनता पाव नोदी एक क्रियात्मक किरी बाले तुणा क्यू बट उन्होंने व्यवस्थादायक विधायक अधिकरण हाथर जनता मूलिक ऐतिहासिक हाथर एक रट्टम दरकोल पहा छंद बल मिगे परमाधिकारी बल मे मेसेज मम दिने नवत के प्रज्ञावंत पुरासी अंत मे मेसेज मट दिंड बेह मं कनगाट මේක මේ අර බැසිකලි පෝච්චේට අහු වෙන ඒක නේ ප්‍රඥාවන්ත පුරවැසියන්ට දුන්නොත් දිනන්න බෑ නේද පුළුවන් ඒ කට්ටියට මේ වෙලාවේ කියන ආරාධනේ මොකද්ද මේක අපි අතට ගමු මේක කරන්න නම් අනිවාර්යයෙන්ම අර ප්ලේටෝ කියනවා දාර්ශනිකයෙක් විය යුතුයි you have to you got to be a spiritual man who is who commits no wrong ඒ බලය ඔහුට තියෙනවා ඔහු වටේ ඒක සංකේන්ද ඒක අනිවාර්යයෙන්ම ගොඩනගෙනා ඒ ධර්මයේ තියෙන බලයනේ සද්ධර්මයේ බලය ඔබ දන්නවා ඒක මම කියන්න ඕනේ නැහැ ඒක තියෙන අසීමිත බලය මේ මොකද්ද මේ මෙවන බලය වෙන මොකක්වත් නෙමෙයි යකින්ද කිලෝ පටමින් සිතෝසියා කියලා කියන්නේ කිසි දෙයකට
සැලෙන්නේ නැහැ. මොන දෙයකටද සැලෙන්නේ? නාගානන්ද කොටිතුවක් කිසිම වෙලාවක බොරු කරන්නේ නැහැ, බොරු කියන්නේ නැහැ. එහෙම කරන්න බෑ. ඇයි ඔබ දන්නවා? සද්ධර්මයේ කතා කරනවා දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය. මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ තියෙන වැදගත්ම දෙයක් තමයි ඔබ දන්නවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ යන කෙනෙක් හැකිය යුතු ආකාරයක් තියෙනවා. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය යන කෙනෙක්ගේ නිශ්චිතම ජය ගන්නවා. ඒක තමයි කියන්නේ. ඔබ දන්නවා මහා මංගල සූත්‍රය අවසන් කරන්නේ කොහොමද? ඒකේ කියන දේ තමයි ඔහු ගන්න සෑම තීරුවකදී ඔහු ජය ගන්නවා කියලා. දුමින්ද දිසානායක මම සමග හඳුන ගැනීම සිද්ධ වෙන්නේ බොහොම ගැඹුරින් ආදරය කරපු කෙනෙක්. ඇත්තටම සම්බන්ධයක් තිබුණා. ඒ කියන්නේ දුමින්ද පොරොන්දු වුණාද වාව කසාද බඳිනවා කියලා? කරගත්ත සමලිංගික විවාහයේ දරුපල නැ වික්ටර් සීයා, සමිතා නැන්දා. හැංගිලා කරත් ප්‍රසිද්ධිය කරත් වරද වරදමයි. මේ දෙන පූර්වාදර්ශයේ ඉතාමත්ම වැරදි. එතකොට මේ සැබෑ ගණිකාව ඉන්නවා මේ රටේ. නිරුවත් වෙන්න නැත්තම් නොමිනේෂන් නැහැ කිව්වා නොමිනේෂන් එකට දවස් දෙකකට කලින්. මාගේ ලේකම්. දැනගෙන ඉතින් එතුමා මන් දන්නේ මොන ඇක්ෂන් එකක් ගත්තද කියලා. ඔය කියන නාට්‍යවලදී අර අර නිෂ්පාදකවරයා මට එදා කියනවා, "දී අරක දුන්න එකාට දෙනවා ප්‍රධාන චරිතේ." හරි?